මෙන්න මේ විදිහට අපි ආහාර පිළිවෙල කරගන්න ලෑස්ති වෙනකොට විශේෂයෙන්ම තව එකක් තියෙනවා කලාව. මේ කලාව බිහි වුණේ ආහාරවලින් ආහාර පිළිවෙල කරන වෙලාවේ. අපි නෙවෙයි අපේ පරම්පරාවේ මුල්ම කට්ටිය තමයි ඒ දේ කරේ. උදාහරණයක් ඇටියට මෙන්න මේක කරන්න බලන්නකෝ. වඳුරේ ගහෙන් ගෙඩියක් හදාගෙන එයාගේ අත දාන්න පුළුවන් විදියට හරි ලක්ෂණට රවුම කපලා ගන්නවා. හරි ලක්ෂණයි. ඒක කලාවක්. අන්න ඒ විදියට අපි මේක බඩුමුට්ටු ටික ඔක්කොම ලෑස්ති කරලා එදා අද දවසේ කෑමට මස්ද මාළුද එළවලු දෙකක් හෝ තුනක් මැල්ලුමක් පොළ සම්බෝලයක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. මේ හැමදේම ලෑස්ති කරගෙන ඒක තියා බලන්න ඕනේ එක එක විදියට එක එක හැඩයට එක එක ලක්ෂණයට කෑලි කපන්න. ඒ කොච්චර කෑලි කපලා ලෑස්ති වුණත් අපි කෑම පිළියෙල කිරීමේදී ඒ ලක්ෂණය ඒ වර්ණය ඒකට ආවේනික සුවඳ ආරක්ෂා කරගත්තේ නැත්නම් කාල වැඩක් නෑ. මෙන්න මේවයි අපි ආරක්ෂා කරගන්න ඕනේ. උදාහරණයක් හැටියට මම නිකන් කියන්නම්. අපි බොන්ජි ගන්නකෝ. බොන්ජි වර්ග 4ක් තියෙනවා. පාට 4ක් තියෙනවා. හරි? අපි කොළ පාට බොන්ජි ගන්නකෝ. බහුලව අපි පාවිච්චි කරන්නේ කොළ පාට බොන්ජිනේ. කොළ පාට බොන්ජි ටික අරගෙන ලක්ෂණ එක හැඩයට හරහට ලියලා එහෙම නැත්නම් එක ගානට කපලා මේ බොන්ජි කරිය හදනකොට අපි මොකද්ද බොන්ජි කරිය බලාපොරොත්තු වෙන්නේ? අනිවාර්යෙන් බොන්ජි කරිය වර්ණය ඒකට ආවේනික වර්ණය ආරක්ෂා කරන්න ඕනේ. ඒකට ආවේනික සුවඳ ආරක්ෂා කරන්න ඕනේ. ඒකට ආවේනික රසය ආරක්ෂා කරන්න ඕනේ. මෙන්න මේ තුන ආරක්ෂා කරේ නැත්නම් මොනම අමුද්‍රව්‍යයක් හරි ඔබ කාලා වැඩක් නැහැ. ඊට වඩා හොඳයි ඒක විශ්ි කරනවා. මේ සුවඳ වර්ණය වෙනස් වෙන්නේ ප්‍රධානම හේතුව තමයි මම අර මුලින් කිව්ව ඖෂධය ඔබ දැම්මේ නෑ. මොකද්ද? ආදරය. ආදරය, කරුණාව, මෛත්‍රිය. මෙන්න මේක ආහාරයට මුසු කරා තමයි ඒක ඖෂධයක් වෙන්නේ. ආහාරයක් වෙන්නේ. අපිට පුළුවන් උදාහරණයක් හැටියට අපි ටෙලිවිෂන් එක ගෙදර තියෙනවානේ. හැම ගෙදරකම තියෙනවානේ. ඒකට රිමෝට් කන්ට්‍රෝල් එකකුත් තියෙනවානේ. අපිට පුළුවන් සාහේන දුරක ඉඳලා අපට අවශ්‍ය channel එක වෙනස් කරන්න පුටුවේ වාඩි වෙලා ඇඳේ ඇලවිලා බුදිය ගලත් පුළුවන් ඇහැරුණු වෙලාවට. හැබැයි එහෙම බෑ ආදරේ මුසු කරන්න. ඔබ ආදරේ මුසු කරනවා නම් ඔබ පොල් කටු හැන්ද තියෙනවානේ. නැත්තම් පත්තක් තියෙනවානේ. එහෙම නැත්තම් ස්ටීල් භාජන හැන්දි තියෙනවානේ. මොකකින් හරි කමක් නෑ. හැබැයි ඇලුමිනියම් නැතුව මොනම හේතුවක් උඩවත් ඇලුමිනියම් හැඳි පාවිච්චි කරන්න එපා. අර පොල් කටු දැන් ලක්ෂණයට තියෙනවානේ පොල් කටු චූටි පොල් කටු ඇඳි බතික් කරලා ඒවා එහෙම පාවිච්චි කරන්නේ නැහැ. හේතුව මොකද්ද? ලීයට ඒ පොල් කට්ට පොඩියට කපලා ලක්ෂණයට කපලා මේකට ඇන ගහනවා. යකඩ ඇණයක්, පිත්තල ඇණයක්, ඇල්මිනියම් ඇණයක්. එතකොට ඇඹුල් జాතියක් මේ අපි හැඳි ගන්න ගියොත් මොකද වෙන්නේ? වස වෙනවා. ඒක විතරක් නෙවෙයි.
අපේ සුපුරුදු පොල් කටුව හැන්ද අපිට ගලවන්න පුළුවන් හෝදන වාරයක් පාසා. හැබැයි මේක බෑ එහෙම කරන්න. ඇන ගහලානේ තියෙන්නේ. එතකොට පොල් කටු හැන්දේ මිටෙයි දෙක සම්බන්ධ කරාම අනිවාර්යයෙන්ම කුස්තූරයක් තියෙනවා. ඒ කුස්තූරයට ඇතුල් වෙන කෑම මොකද වෙන්නේ? හොදන්න බෑ, අරින්න බෑ. සුමානයක් යනකොට නියම ටොයිලට් එකක්. ගඳේ කිට්ටු වෙන්න බෑ. ඒ නිසා ඒ වගේ හැදී පාවිච්චි කරන්න එපා. අපේ මේ අරමුණ සාර්ථක වෙන්නේ නැහැ. ඒ හැන්දෙන්, ඒ පත්තෙන් ඔබ යම් කිසි කෑමක් හැඳි ගන්නකොට, කූරු ගන්නකොට, බත් එක කූරු ගන්නකොට ඉන්ද්‍රියන් පහක් තියෙනවා. ඉන්ද්‍රියන් පහම ඒවා ආහාරයට මුසු කරන්න නම් මෙන්න මේ ගාතාව, මෙන්න මේ අදහස ඔබ අනිවාර්යෙන්ම, හැබැයි හැඳි ගන්න කොටයි මේක තියෙන්නේ. එහෙම නැත්නම් මිශ්‍ර කරන කොටයි. ඔබ සම්බෝලයක් අතින් කබලම් කරන කොටයි මේක තියෙන්න ඕනේ. මම මේ හදන ආහාරය කන සියලු දෙනාටම දිව්‍ය ඖෂධයක් වේවා කියන චේතනාවෙන් ඔබ මේක හැඳි ගන්න ඕනේ. ඒ චේතනාවෙන් ඔබ හැඳි ගෑවොත් කවදාකවත් ඔබේ ආහාරය තැම්බිලා වැඩි වෙන්නේ නැහැ, ඇට්ටකුණා වෙන්නේ නැහැ. එහෙම නැත්නම් අඩිය අල්ලන්නේ නැහැ. පාට වෙනස් වෙන්නේ නැහැ. සුවඳ වෙනස් වෙන්නේ නැහැ. ඒකම රසය වෙනස් වෙන්නේ නැහැ. අර අපි බොන්ජි ගැන කතා කරා. අත්දැක බලන්න. මම මේ කියන විදියට නොකරොත් කවදාකවත් ඒකේ ඔය වර්ණේ නම් ගන්න හම්බෙන්නේ නැහැ ඔබට. ඔබ දන්නවා ඒක. ඒක නිසා මේ ආහාර පිළියෙල කරනකොට පල්ලිය, පන්සල, දේවාලේ, කෝවිලකට යනවට වැඩිය බොහොම හිත සුද්ධෙන් ඔයා යන්න කුසුකුටියට, කුස්සියට ගිහිල්ලා භාවනා යෝගීව මේක කරන්න. අනිවාර්යෙන් මේක ඖෂධයක් වෙනවා. දෙපාරක් හිතන්න එපා.